මම පණ වගේ ආදරේ ගාගෙන පස්සෙන් ඇවිත් ඕන දේ ගත්තට පස්සේ මාරු වෙන නිවට පිරිමි ගැනයි අද කතා කරන්නේ. පිරිමිකම පෙන්නන්නේ කෙල්ලෙක්ට ඇරලා අනාථ කරලා කියලා හිතන් ඉන්න මානසික ලෙඩ්ඩු අද සමාජයේ වැහි වැහැලා. ආදරේ නම් ඇයි මට ලං වෙන්න දෙන්නේ නැත්තේ? මේක තමයි මුන්ගේ තුට්ටු දෙකේ මානසික ගේම් එක. කෙල්ලෙක් ආදරයට හරි බයට හරි මුන්ට රැවටුණාට පස්සේ අර පණ දෙන්න වගේ හිටපු එකා එකපාරටම අතුරුදහන්. ප්‍රෙග්නන්ට් වුණොත් ගෙදරින් කැමති නෑ. දැම්ම බඳින්න බෑ කියාගෙන හැංගෙනවා. මුන් තමයි රියල් පොන්නයෝ. කෙල්ලොන්ව අනාථ කරලා පාරට දාන මේ වීරයොම තමයි. බඳින්න යද්දි පෙට්ටිය කඩපු නැති කෙල්ල හොයන්නේ. තමන්ගේ හිත පාලනය කරගන්න බැරි. තාවකාලික ආසාවට වහල් වෙච්ච උන්ට පිරිමි කියන්න බෑ. උන් නිකම්ම සත්තු. කෙල්ලනේ අරින්න බලාගෙන try කරන එකාට කවදාවත් ආදරේ කරන්න බෑ. ඒක තනිකරම පාවිච්චි කිරීම. මේ වගේ සත්තුන්ට කෙලින්ම බෑ කියන්න. ඔයාගේ වටිනාකම තීරණය කරන්නේ ඔයා. එහෙම නැතුව ඔය පාරේ යන හිවල්ලු නෙවෙයි. ඇත්ත කතා කරද්දි ගොඩක් අයට රිදෙයි. කොන්දක් තියෙන පිරිමි ඉන්නවා නම් මේකට කෙලින්ම කමෙන්ට් කරන්න.